සුබ දවසක් ඔයාලා සියලුම දෙනාට. අපි අද වීඩියෝ එකෙන් අරන් එන්නේ ඔයා හබරණ පැත්තේ අලි බලන්න යන්න ඉන්නවා නම් ඔයාට වැදගත් වෙන වීඩියෝ එකක්. අපි අද අරන් එන වීඩියෝ එක තමයි හබරණ ගිහිල්ලා නවතින්න පුළුවන් හොඳම සුඛෝපභෝගී හොටෙල් පහක් ගැන. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඔයා තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් පහළින් subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න කියලා. එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. අංක 5 හබරණ ට්‍රී හවුස් අඹසෙවන රිසෝට්. හබරණ හන්දියේ ඉඳලා මරදන් කඩවල පැත්තට කිලෝමීටර් 2ක් විතර එනකොට ඔයාට මේ තැනට එන්න පුළුවන්. මෙතන නතර වෙන ඔයාට free wifi, TV, mini bar එකක්, ජිම් එකක්, ලස්සන ගාඩන් ඒරියා එකක් වගේම ස්පා එකක් බලා ගන්නත් පුළුවන්. ඉතින් මෙතන ඉඳලා හබරණ සෆාරි එකට කිලෝමීටර් එකහමාරකුත් හබරණ වැව බලන්න යනවා නම් කිලෝමීටර් 2කට ආසන්න දුරකුත් තියෙනවා. ඉතින් ඔයා මේ හොටෙල් එකේ බෙඩ් ඇන්ඩ් බ්‍රෙක්ෆාස්ට් පැකේජ් එක දෙන්නෙකුට බුක් කරනවා නම් රුපියල් 37000ක් වෙනවා. අංක 4 සෙවණගම. ඔයා මෙතනට හබරණ හන්දියේ ඉඳලා එනවා නම් ත්‍රිකුණාමලය පාරේ කිලෝමීටර් එකහමාරක දුරක් තියෙනවා. මෙතනදී free wifi, TV, mini bar එකක්, බාර් එකක්, හොඳ ගාඩන් ඒරියා එකක් වගේම අවුට්ඩෝර් පූල් එකකුත් ඔයාට බලා ගන්න පුළුවන්. හබරණ වැව බලන්න යනවා නම් කිලෝමීටර් 3කුත් හබරණ සෆාරි එකට කිලෝමීටර් 2ක දුරකුත් තියෙනවා. ඉතින් ඔයා මේ හොටෙල් එක ගන්නවා නම් දෙන්නෙකුට බෙඩ් ඇන්ඩ් බ්‍රෙක්ෆාස්ට් පැකේජ් එක රුපියල් 37000ක් වෙනවා. අංක 3 සන්ඩවුන් ලේක් හොටෙල්. මේ හොටෙල් එක තියෙන්නේ හබරණ හන්දියේ ඉඳලා මරදන් කඩවල පැත්තට මීටර 500ක් විතර එනකොට free wifi, TV, mini bar එකක්, ස්පා එකක්, බාර් එකක්, ලස්සන ගාඩන් එකක් සහ අවුට්ඩෝර් පූල් එකකුත් ඔයාට මේ තැනදී බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන ඉඳලා හබරණ වැවට පයින්ම යන්න පුළුවන්. හබරණ සෆාරි එකට තියෙන්නේ මීටර් 500ක වගේ දුරක්. ඔයාට මේ හොටෙල් එක ගන්නවා නම් බෙඩ් ඇන්ඩ් බ්‍රෙක්ෆාස්ට් පැකේජ් එක දෙන්නෙකුට වෙන්නේ රුපියල් 45000යි. අංක 2 සන්ෂේඩ් රිසෝට්. මේ රිසෝට් එක තියෙන්නේ හබරණ හන්දියේ ඉඳලා මරදන් කඩවල පාරේ කිලෝමීටර් 2ක් එනකොට. මෙතන නතර වෙන ඔයාට free wifi, TV, mini bar එකක්, ස්පා එකක්, ගාඩන් එකක් වගේම අවුට්ඩෝර් පූල් එකක් බලා ගන්නත් පුළුවන්. හබරණ සෆාරි එකට කිලෝමීටර් එකහමාරකුත් හබරණ වැව බලන්න යනවා නම් කිලෝමීටර් 2ක දුරකුත් තියෙනවා. මේ හොටෙල් එකේ බෙඩ් ඇන්ඩ් බ්‍රෙක්ෆාස්ට් පැකේජ් එක දෙන්නෙකුට රුපියල් 55000ක් විතර වෙනවා. අංක 1 සිනමන් ලොජ් හබරණ. ඔයා මෙතනට හබරණ හන්දියේ ඉඳලා එනවා නම් දඹුල්ල පැත්තට කිලෝමීටර් 1 දුරක් තියෙනවා. මෙතන නතර වෙන ඔයාට free wifi, TV, mini bar එකක්, හොඳ ගාඩන් ඒරියා එකක් වගේම බැල්කනි එකට ලස්සන විව් එකක් බලා ගන්නත් පුළුවන්. ඉතින් මෙතන ඉඳලා හබරණ වැවට පයින්ම වුණත් යන්න පුළුවන්. හබරණ සෆාරි එකට කිලෝමීටර් එකහමාරක දුරක් තියෙනවා. ඉතින් මේ හොටෙල් එකේ රූම් එකකට විතරක් දෙන්නෙකුට ආසන්න වශයෙන් රුපියල් 67000ක් වෙනවා. ඉතින් මේ වීඩියෝ එක බලපු ඔයාට හබරණ ගිහිල්ලා නවතින්න පුළුවන් හොඳම සුඛෝපභෝගී හොටෙල් පහක් ගැන අපි අරගෙන ආවා. අපි මේ වීඩියෝ එකෙන් ගෙනාවේ මේ හොටෙල් ගැන ඉතාම කෙටි විස්තරයක්. මේ වගේ තියෙන සියලුම පහසුකම් සහිතව සම්පූර්ණම විස්තර ඔයාලට අවශ්‍ය නම් වීඩියෝ එකේ තියෙන දුරකථන අංක හරහා ගන්න පුළුවන්. ඉතින් එහෙනම් අදට මේ වීඩියෝ එක අපි අවසන් කරනවා. මේ වගේ ලංකාවේ තියෙන හොඳම සහ මිල අඩුම හොටෙල් ගැන වීඩියෝ එකක් අරගෙන ආයෙත් හමු වෙන බලාපොරොත්තු වෙන. අපේ වීඩියෝ එකත් එක්ක එකතු වුණාට ඔබට බෙහෙවින්ම ස්තුතියි.